මොකද අපි හදන රයිස් එක දැන්? කප්සා. කප්සා සවල් එක නේ. වැඩේ පටන් ගමු. රයිට්, අපි එග්ස් දෙකක් ඇඩ් කරගන්නවා. ඊට පස්සේ පයිනැපල් ටිකත් ඇඩ් කරගන්නවා. ඊට පස්සේ අපි කැරට් ටිකත් ඇඩ් කරගන්නවා. කැරට් අපි ඇඩ් කරගන්නවා. මේ සර් සාමාන්‍යයෙන් 4 දෙනෙක්ට 5 දෙනෙක්ට වගේ සෙයා කරන්න පුළුවන් නේ. සාමාන්‍ය 6 දෙනෙක්ට විතර කන්න පුළුවන්. 6 දෙනෙක්ට කන්න පුළුවන් එකක්. නියමයි. ඊට පස්සේ ග්‍රීන් පීස් ටික ඇඩ් කරගන්නවා. Green peas. Green peas add කරගන්නවා අපි. වා, ඔයගොල්ලන් පේනවා ඇති දැන් මේකේ හොඳට පීනට් තියෙනවා, ඒක තමයි ප්ලම්ස් තියෙනවා, ඊට පස්සේ ග්‍රීන් පීස් තියෙනවා. බලමු කොහොමද කියලා. ඉතින් මොකද මේ ළඟ පාතද කියලා? එස්. මේක ළඟ පාත. කුරුණෑගල. ඔව්. එහෙම. ගොඩක් යං ක්‍රවුඩ් එක තමයි මේ ඉන්නේ. ඔව් සර්. සාමාන්‍ය මොන වගේ දේවල්ද ඉල්ලන්නේ ඇවිල්ලා? ඉතින් සර් මේ මෙනු එක නම් අපි අලුතෙන් දැම්මේ. මේ දවස් ටිකේ අපි වීකෙන්ඩ් එකේ මේ මෙනු එක වැඩි හරියම අපි යනවා. වැඩි ප්‍රතිචාරයකුත් තියෙන මේ කෑම ප්‍රතිචාරයක් තියෙනවා නේ කෑම වල. අන්තිමට අපි ස්ප්‍රින්ග් අනියන් ටිකක් ඇඩ් කරගන්නවා. ස්ප්‍රින්ග් අනියන් ටිකක් ඇඩ් කරගන්න අපි. රයිට්, එහෙනම් වැඩ ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන්නේ එහෙනම් අර පුඩින් එක මික්ස් ග්‍රිල් එක හදාගන්න නේ. ඔව්. දැන් මම ලෑස්ති කරලා තියෙන සර් එක. මේක ලෑස්ති කරලා තියෙන්නේ. හරි. හරි. වාව්, නියමයි. ඉතින් චෙෆ් එහෙනම් දැන් මගේ රයිස් එකත් හරි මගේ මීට් අයිටම්ස් එකත් හරි මේ ඔක්කොම රෙඩි කරලා එනං එවන්න. ඉතින් මොකද අර ගොඩක් බිසි දවසක් මං තව අද දෙන්නේ නෑ, මං යනවා එළියට එනං. ඔයාම චෙෆ් එහෙනම්. හරි..